හායි කොහොමද ඔයාලට? ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. මම අදත් ගෙනාවා ඔයාලට හරිම රසවත් ඩැඩ් රෙසිපි එකක්. ඉතින් මේක ඔයාලට උදෑසන ආහාරයට හරි නැත්නම් පුංචි බඩගින්නට අතුරුපසට උනත් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක හරිම රසට ඩයට් එකට ගන්න විදිහට හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා Nescafe හරි නැත්නම් coffee හරි. ඉතින් මම අද පාවිච්චි කරන්නේ Nescafe තේ හැන්දක්. මේක එකතු කරලා මේ විදිහට උණු වතුර එකතු කරගන්නවා පොඩි බෝල් එකක් අරගෙන. මේ විදිහට කොෆි එක හදාගත්තට පස්සේ වෙනම භාජනයක් අරගෙන මම එකට එකතු කරගන්නවා non fat yogurt කප් 3න් එකක ප්‍රමාණයක් වගේ මේ විදිහට බෝල් එකට එකතු කරගෙන ඊට පස්සේ මම එකට එකතු කරගන්නවා වැල්ල වලින් තේ හැන්දක්. මේක නම් අත්‍යවශ්‍යම නැහැ, නැත්නම් ඔයාලට ස්කිප් කරන්න පුළුවන්. ඊට පස්සේ මම එකතු කරගන්නේ මගේ සීනි ආදේශකය ස්ටීවියා. ඉතින් ස්ටීවියා දාලා මේක පැන් රස කරගන්න පුළුවන් ඔයාලට. එතකොට මේක හරියම රසට අපිට හදාගන්න පුළුවන්. සීනි රස එන්නේ නැහැ. ඒ වගේම කැලරීස් ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. කාබෝහයිඩ්‍රේට්ස් මුකුත්ම නැහැ. 100% natural ස්ටීවියා. මේකෙන් ඩ්‍රොප්ස් දෙකක් හරි තුනක් හරි ඔයාගේ කැමැත්ත අනුව එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික ඔක්කොම එකතු කරගන්නවා. එකතු කරලා මේක හොඳින් මික්ස් කරගන්නවා. ඉතින් මේ යෝගට් එක දැන් හොඳටම පැන් රසයි. ඉතින් ඔයාට ස්ටීවියා එක මගෙන් දැන් ගන්න පුළුවන්. පල්ලෙහා තියෙන WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දැම්මොත් ඔයාට මේ ස්ටීවියා එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. දැන් ඔන්න මේක මික්ස් කරගෙන ඉවරයි. දැන් මම මේක පැත්තකින් තියලා අර අපි හදාගත්ත කොෆි එක තියෙනවානේ අනේ ඒක අරගෙන එකටම එකතු කරගන්නවා මෙන්න මේ වගේ රයිස් කේක්ස්. ඉතින් මේක මම ගත්තේ පෙරරන් සන්ස් එකේ. ඉතින් මේකේ පැක් එකක එන මේ වගේ විස්කෝතු 5ක් වගේ. ඉතින් මේ පහේම කැලරීස් අඩංගු වෙන්නේ බොහොම අඩු ප්‍රමාණයක්. ඉතින් මේක ඔයගොල්ලන්ට ඩෙසර්ට් එකට අතුරුපසට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හරියම හෙල්දි සබ්ස්ටිටියුට් එකක්. ඔයගොල්ලන්ට ඕනම වෙලාවක ඔයාලගේ ඩේලි කැලරි ලිමිට් එක ඇතුලේ අතුරුපස විදියට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක තප්පර 5ක් වගේ කොෆි එකේ පොඟවගෙන මෙන්න මේ විදියට අරගෙන ඒක පැත්තකින් මේ විදියට ප්ලේට් එකට තියලා ඒක උඩින් අපි අර හදාගත්ත අපේ යෝගට් මික්ස්චර් එකෙන් ලේයර් එකක් මේ විදියට එකතු කරගන්නවා. ලේයර් එක එකතු කරලා මේ විදියට හොඳට ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. මේ වගේ ඊට පස්සේ මේ වගේ ලේයර්ස් කිහිපයක් එකතු කරගන්න තමයි මම යන්නේ. ඉතින් දැන් මේක මේ විදියට ස්ප්‍රෙඩ් කරගෙන ওই වගේ ලේයර්ස් කිහිපයක් මම හදාගන්නවා. ඉතින් මේක ඔයගොල්ලන්ට ගොඩාක් වටිනවා. ඔයගොල්ලන්ට අර සාමාන්‍යයෙන් දවල්ට කෑමක් කෑවට පස්සේ ලන්ච් එක ගත්තට පස්සේ චුටි අතුරුපසක් මොනහරි පැන් රස දෙයක් කන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ට ඩයට් එක ඒ නිසාම ක්‍රමානුකූලව කරගෙන යන්න බැරි කට්ටිය මං හිතනවා මම වගේමයි කියලා ඕගොල්ලොත්. ඉතින් මටත් මේ ප්‍රශ්නේ ගොඩක් තිබ්බා. ඒකයි මම මේ වගේ විවිධාකාර අතුරුපස try කරලා බැලුවේ. එතකොට මගේ ඩයට් එක කැඩෙන්නෙත් නැහැ. මට දිගටම මේවා කන ගමන් මගේ ඩයට් එක හරියට කරගෙන ගිහිල්ලා මගේ weight එක ඉක්මනින්ම අඩු කරගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඒ නිසා මම හිතුවා මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඔන්න අපි ලේයර්ස් ටික හදාගෙන ඉවරයි. ඉතින් උඩම ලේයර් එකටත් යෝගට් ටිකක් දාලා unsweetened cocoa powder මේස හැන්දක් වගේ අරගෙන. ඊට වඩා අඩු ප්‍රමාණයක් තිබුණත් කමක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ උඩින් මේ විදිහට ඉහා ගන්නවා. ඉතින් හරියම ලේසියෙන් හදාගන්න පුළුවන් හරිය රස කෑමක් තමයි මේක. ඉතින් මේක අර tiramisu වගේ ඔයාලා අහලත් ඇති කාලත් ඇති. ඉතින් මම හරිය ආසයි අතුරුපසට. ඉතින් මට ඒව නැතිවත් ගොඩක් කල් ඩයට් එක කරගෙන යන්න බෑනේ. ඉතින් ඒ නිසා මං හිතුවා මේ විදිහට tiramisu හදාගෙන කන්න. ඉතින් මට හිතුණා ඒක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේක හරියම රස ඩයට් රෙසිපි එකක්. ඩයට් ඩෙසර්ට් එකක් කියලා හිතන්නවත් බෑ. මම මේකේ කැලරීස් නියුට්‍රිෂන්ස් මැක්‍රෝස් උත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට. වෙනද වගේ ඔයාලට ඒකත් චෙක් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. කවිද ඩෑෂ් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.